ආයිබෝන් කියලා පිළිගන්නවා සියලුම දෙනාම. ඉතින් ඔයාලා අදත් මේක තුල ඉන්නේ eTech video channel ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් ඔයා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඉතින් අමතක කරන්නේ නැතුව bell icon එකත් click කරන්න. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයා iPhone එක use කර කෙනෙක් නම් මේ iPhone එකේ අපි අනිවාර්යයෙන්ම හදා ගන්න ඕනේ setting එක ගැන. ඉතින් එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට ගිහින් බලමු මොකද්ද මේ setting එක. ඒ වගේම කොහොමද මේ setting එක හදාගන්නේ කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයා iPhone එකක් use කරන කෙනෙක් නම් ඔයා අනිවාර්යයෙන්ම මෙන්න මේ setting එක හදා ගන්න ඕනේ. ඉතින් මම වීඩියෝ එක අන්තිමේට කියන්නම් ඇයි අනිවාර්යයෙන්ම අපි මේ setting එක හදා ගන්න ඕනේ කියලා. ඉතින් එහෙනම් අපි යමු මේ setting එක හදා ගන්න. ඉතින් ඔයාට එන්න ඔයාගේ iPhone එකේ settings වලට මෙන්න මේ විදිහට. ඉතින් settings වලට ආවට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට පහළට ආවට පස්සේ මෙන්න මෙතන option එකක් බලා ගන්න පුළුවන් screen time කියලා. ඉතින් ඒ option එක click කරලා මෙන්න මේ විදිහට ඇතුළට එන්න. ඉතින් ඇතුළට ඇවිත් මෙන්න මේ විදිහට පහළට යන්න. ඉතින් පහළට ආවට පස්සේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් content and privacy restriction කියලා. ඉතින් ඒක ක්ලික් කරලා ඇතුළට එන්න. ඉතින් ඒක ක්ලික් කරලා ඇතුළට ආවට පස්සේ ඔයාලට මෙන්න උඩින්ම බලා ගන්න පුළුවන් contact and privacy restriction කියලා. ඉතින් මේකේ ක්ලික් එක මෙන්න මේම ඔයාලගේ ඇත්තේ ටික් එක ඔයා දාගන්න ඕනේ මෙන්න මේ ආකාරයට. ඉතින් ටික් එක දාගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට පහළට එන්න. ඉතින් පහළට ආවට පස්සේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් allow changes කියලා. ඉතින් මෙතන allow changes කියන එක යටතේ මුලින්ම බලා ගන්න පුළුවන් passcode changes කියලා. ඉතින් ඒක ඇතුළට ගිහිල්ලා ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන don't allow කියන එක දෙන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට back වෙලා ඔයා account changes කියන එකටත් මෙන්න මේ විදිහට don't allow කියන එක දෙන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට back වෙලා ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් නුත් back වෙන්න. ඉතින් back වෙලා ඔයාලට මෙන්න මෙතනම බලා ගන්න පුළුවන් lock screen time settings කියලා. ඉතින් ඒක click කරලා මේ විදිහට ඇතුළට එන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතනදී passcode එකක් set කරන්න. ඉතින් මෙතනදී passcode එක set කරනකොට ඔයාගේ phone එකේ දැනට තියෙන password code එක නැතුව වෙන passcode එකක් set කරන්න. ඉතින් මෙතනදී මම උදාහරණයකට passcode එක මෙන්න මේ විදිහට set කරනවා. ඉතින් ඊට පස්සේ ඒක ආයෙ set කරන්න කියනවා. ඉතින් ඊට පස්සේ අපිට මෙන්න මෙතනින් අපේ Apple ID එක provide කරන්න කියන. ඉතින් එහෙම නැත්නම් අපිට පුළුවන් මෙන්න මෙතනින් මේක skip කරලා අපේ setting එක හදාගන්න. ඉතින් මෙන්න මේ setting එක හදාගත්තට පස්සේ ඔයාගේ iPhone එකට වෙන කාට හරි access කරන්න හම්බුනොත් ඔයාගේ Apple ID එක කාටවත් වෙනස් කරන්න බෑ. මෙන්න මේ settings ටික හදාගත්තොත්. ඉතින් passcode එක ඔයා විතරයි දෙන්නේ. ඉතින් ඔයාට විතරයි පුළුවන් මෙන්න මේ Apple ID එක iCloud එකේ changes මොනවාරි කරනවා නම් කරන්න ඕනේ. ඉතින් ඔයාගේ iPhone එක loss වුණත් ඔයාගේ iCloud එක බේර ගන්න පුළුවන් මෙන්න මේ setting එක හදාගෙන තිබ්බොත්. ඉතින් phone එක loss වුණත් කිසිම කෙනෙක්ට access කරන්න බෑ ඔයාගේ iCloud එක. ඒ වගේම data වලට කිසිම හානියක් වෙන්නේ නැහැ. ඉතින් ඔයා iPhone එක use කරන කෙනෙක් නම් ඔයා අනිවාර්යයෙන්ම මෙන්න මේ setting එක හදලා තියාගන්න. ඉතින් මම ඉස්සරහට තවත් videos අරන් එන්නම් iPhone tips ගැන. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම like කරන්න. අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරන්න. ඉතින් වීඩියෝ එක හොඳයි නම් share කරන්න. අනිත් අයටත් බලන්න. ඉතින් ගිහින් එන්න හැමදාම ජය වේවා.